අයිවන් සෙනෙහස් නිම්නයක් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මනෝවිද්‍යාව ගැන, පෙරපාසල් අධ්‍යාපනය ගැන අපි ගොඩක් දේවල් කතා කරනවානේ. අදත් අපි කතා කරන්න යන්නේ මනෝවිද්‍යාව සහ සමාජ විද්‍යාව කියන විශේෂේත්‍රයන් දෙකටම වැදගත් වෙන සංස්කෘතිය කියන මාතෘකාව ගැන. ඉතින් සංස්කෘතිය ගැන කතා කරද්දී ගොඩක් දේවල් අපිට කතා කරන්න පුළුවන්. ඒ යටතේ මම අද වැඩියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා අභෞතික සංස්කෘතිය ගැන. අපි මුලින්ම බලමු සංස්කෘතිය කියන්නේ මොකක්ද කියලා. සංස්කෘතිය කියලා කියන්නේ තමන්ගේ අවශ්‍යතාවන් වලට මිනිසුන් දක්වන ප්‍රතිචාරයන් නියෝජනය කිරීමක්. ඒ වගේම තමයි මේ ලෝකය තුළ මිනිසුන්ගේ පැවැත්ම නියමිත විදියට පවත්වා ගන්න, මිනිස්සුන්ට සමාජය තුළ ජීවත් වෙන්න, සමාජය තුළ සමාජිකයෙක් වශයෙන් විවිධ දේවල් අපිට අවශ්‍ය වෙනවානේ ඉගෙන ගන්න. ඉතින් මේ හැම දෙයකම එකතුවක් විදිහට අපිට සංස්කෘතිය හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් සංස්කෘතියට විවිධ නිර්වචන ඉදිරිපත් වෙලා තියෙනවා. මහාචාර්ය විමල් දිසානායක මහතා සංස්කෘතිය සඳහා ඉදිරිපත් කරපු නිර්වචනය විදිහට යම් ස්ථානයක වෙසෙන ජනකායකගේ සාමූහික වශයෙන් ගත කරන ජීවත් වෙන ආකාරය සංස්කෘතියයි. ඒ වගේම තමයි එතනදී ඔවුන්ගේ ආගම්, සිරිත් විරිත්, සමාජ චර්යාවන්, කලාව මේ හැම දෙයක්ම සංස්කෘතිය පෙන්눔 කරන දේවල් කියලා මහාචාර්ය විමල් දිසානායක මහතා සංස්කෘතිය නිර්වචනය කරනවා. ඒ වගේම තමයි සමාජයේ ජීවත් වෙන සමාජිකයෙක් විදිහට මිනිසා ලබා ගන්න විශ්වාස, ආගම්, ඇදහිලි, සදාචාර, කලාව මේ හැම දෙයක්ම වල සමස්ත එකතුව සංස්කෘතිය වෙනවා කියලා E.B. ටයිලර් විසින් නිර්වචනයක් ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ සංස්කෘතිය කියන වචනයට විවිධ නිර්වචන රාශියක් අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඇෂ්ලි මොන්ටෙගු සංස්කෘතිය කියලා කියන්නේ තමන්ගේ අවශ්‍යතාවලට මිනිසා දක්වන ප්‍රතිචාරයන් නියෝජනය කිරීමක් කියලා කියනවා. ඊට අමතරව මේ ලෝකය තුළ මිනිසුන්ගේ පැවැත්ම පවත්වා ගන්න, මානව සමාජය තුළ ජීවත් වෙන්න, සමාජිකයෙක් වශයෙන් අපිට දවසින් දවස ඉගෙන ගන්න ඕන දේවල් හැම දෙයක්ම සංස්කෘතියට අදාළයි කියන එක ඇෂ්ලි මොන්ටෙගු විසින් සංස්කෘතියට ඉදිරිපත් කරන නිර්වචනය විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා. හරි. ඉතින් මේ සංස්කෘතිය කියන අංශය ප්‍රධාන කොටස් දෙකකින් අපි කතා කරනවා. එකක් තමයි භෞතික සංස්කෘතිය. අනිත් එක තමයි අභෞතික සංස්කෘතිය. අපි මුලින්ම බලමු භෞතික සංස්කෘතිය කියන්නේ මොකක්ද කියලා. භෞතික සංස්කෘතිය කියලා අපි කියනවා මේ සංස්කෘතික දේවල් වල භෞතිකව ග්‍රහණයට ලක් කරගන්න පුළුවන් හැම දෙයක්ම භෞතික සංස්කෘතියට අයත් වෙනවා කියලා. ඒ කියන්නේ අපිට ස්පර්ශ කරන්න පුළුවන්. ග්‍රහණයට අල්ලලා ගන්න පුළුවන්. අල්ලලා බලන්න පුළුවන්. මේ හැම දෙයක්ම භෞතික සංස්කෘතියට අයිති වෙනවා කියලා කියනවා. උදාහරණ විදිහට ගත්තොත් අපේ සංස්කෘතියන් වලට අයිති වෙන විවිධ ආහාර පාන. දැන් අපි හිතමු ද්‍රවිඩ ජනතාව එයාලගේ ආහාර පාන විදිහට ගොඩක් ආහාර පාන තෝසේ, උළුඳු වඩ, ඊට පස්සේදී උඳු වලලු ආශ්‍රිත ඒ වගේ මේ විවිධ ආහාර වර්ග ගොඩක් එයාලගේ තියෙනවානේ ඉඩ්ලි. ඉතින් ඔන්න ඔය වගේ දේවල් අපිට ඒ සංස්කෘතියට ගැලපෙන ආහාර පාන. එතකොට ඒවා භෞතික සංස්කෘතියට තමයි අයිති වෙන්නේ. ඊට පස්සේ එයාලගේ ඇඳුම් පැළඳුම්. දැන් අපේ සිංහල ජනතාවගේ නම් ළමා සාරිය, නැෂනල් එක, ඔසරිය ඒ දේවල් අපේ සිංහල සංස්කෘතියට අයත් භෞතික සංස්කෘතියට අයත් දේවල් වෙනවා. ඊළඟට ඒ සංස්කෘතීන්ට අයත් වන යාන වාහන වෙන්න පුළුවන්, විවිධ උපකරණ වෙන්න පුළුවන්. ඒවා අයිති වෙන්නේ භෞතික සංස්කෘතියට. ඊළඟට අභෞතික සංස්කෘතිය ගැන මම අද ටිකක් වැඩියෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. අභෞතික සංස්කෘතියට අයිති වෙන දේවල් විදිහට අපිට ගන්න පුළුවන්. අපි මුලින්ම බලමු අභෞතික සංස්කෘතිය කියන්නේ මොකක්ද කියලා. අභෞතික සංස්කෘතිය කියන්නේ භෞතිකව ග්‍රහණයට ලක් කරගන්න බැරි හැමදේම අභෞතික සංස්කෘතියට අයිති වෙනවා. අපේ සංස්කෘතියක් ඇතුලේ අපිට මෙහෙම ස්පර්ශ කරලා බලලා ග්‍රහණය කරලා බලලා පෙන්වන්න බැරි දේවල් තමයි අපි මේ අභෞතික සංස්කෘතිය කියන කොටසට අදාළව කතා කරන්නේ. ඉතින් මේකට විවිධ සිරිත් විරිත්, ආගම්, ඇදහිලි, අපේ අදහස්, භාෂාව මේ වගේ දේවල් උදාහරණ විදිහට කතා කරන්න පුළුවන්. ඉතින් අපේ
අපි හිතමු දැන් සිරිත් විරිත් ගත්තොත් එහෙම අපේ සිංහල ජනතාවට වෙන් වෙච්ච විවිධ සිරිත් විරිත් අපේ අවුරුදු උත්සවවල තියෙනවා. අවුරුද්දට කරන විවිධ සිරිත් විරිත් තියෙනවා. ඊළඟට අලුත් අවුරුද්දක් ලබද්දී අපි කරන විවිධ සිරිත් විරිත් තියෙනවා. විවිධ මංගල උත්සවයක් අවස්ථාවකදී කරන සිරිත් විරිත් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අනිත් සංස්කෘතීන් වලත් අනිත් ජාතීන් වලත් විවිධ සංස්කෘතීන්, ආගම්, විශ්වාස, අදහස්, ඒ වගේම භාෂා ඔය වගේ දේවල් තියෙනවා. ඉතින් ඒව තමයි අභෞතික සංස්කෘතියට අයත් වෙන්නේ. දැන් මොනවාම හරි ජන සමාජයක වෙසෙන මිනිස්සුන්ගේ ආධ්‍යාත්මිකත්වය පෙන්눔 කරන දෙයක් විදිහට තමයි අපිට මේ අභෞතික සංස්කෘතිය හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕනෑම සමාජයක ඒ සමාජයේ තියෙන අදහස් ධර්මතා හුඟක් පෙන්눔 කරන දෙයක් විදිහට අපිට අභෞතික සංස්කෘතිය හඳුන්වලා දෙන්න පුළුවන්. සමාජය අනුව ඒ වගේම සංස්කෘතිය අනුව මිනිස්සුන් දරන අදහස් එක එක විදිහට වෙනස් වෙන්න පුළුවන්නේ. ඉතින් ඒ සමාජයේ ඉන්න පුද්ගලයන් සමාජයේ පවතින ආකාරය මේ හැම දෙයක්ම අනුව මිනිස්සු දරන අදහස් විෂම වෙන්න පුළුවන්. ඉතින් ඕනෑම ජන සමාජයකට පොදුවේ අපේ ඇහැට මේ පේන්නේ නැති සංස්කෘතියට අයත් සියලුම දේවල් එහෙනම් මේ අභෞතික සංස්කෘතියට අදාළයි කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් දැන් උදාහරණ කිහිපයක්ම අපි කතා කරා. කලාව, ආගම, විශ්වාස, විවිධ ඇදහිලි, සිරිත් විරිත්, අපේ sannivedana ක්‍රම, වෙදකම, නීතිය නේද? ඔය වගේ දේවල් අපිට අභෞතික සංස්කෘතියට අදාළ වෙනවා කියලා කියන්න පුළුවන්. ඉතින් තවදුරටත් අභෞතික සංස්කෘතිය කතා කරොත් අපිට මේ අභෞතික සංස්කෘතිය ප්‍රධාන කොටස් තුනකින් සාකච්ඡා කරන්න පුළුවන්. ඒ තමයි අදහස් සහ භාෂාව. අනිත් එක ධර්මතා, ඒ වගේම සාර ධර්ම. ඉතින් අදහස් කියලා කියන එකෙන් අපි අදහස් කරන්නේ මිනිස්සු හිතන දේවල්. සමාජයේ ස්වභාවය අනුව මිනිස්සුන්ගේ තියෙන විවිධ අදහස් එකිනෙකට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඕනෑම සමාජයක පුද්ගලයන් එයාලා ගාව තියෙන අදහස් එයාලගේ ජීවත් වෙන පරිසරයත් එක්ක සම්බන්ධ වෙනවා. දැන් උදාහරණයක් ගත්තොත් එහෙම අපි බෞද්ධ පරිසරයක ජීවත් වෙන පුද්ගලයෙක් නම් පව් පින් කියලා දෙකක් තියෙනවා, මරණින් පසු නැවත ජීවිතයක් තියෙනවා කියලා ඒගොල්ලෝ පිළිගන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ අදහස, ඒගොල්ලන්ගේ සංස්කෘතිය අනුව එයා ජීවත් වෙන පරිසරය අනුව එයා පිළිගන්න දේවල් අනුව එයාගේ අදහස. ඒ වගේම තමයි විවිධ ජන කතා, ජන කවි, ජන නාට්‍ය මේ වගේ මුඛ පරම්පරාවෙන් පැවතෙන අදහස් ග්‍රාමීය සමාජවල ගොඩාක් දකින්න අපිට ලැබෙනවා. ඉතින් දැන් මේ වර්තමාන නවීන සමාජවල අදහස් ඒ කාලේ තිබ්බ අතීතයේ තිබ්බ සමාජ සංස්කෘතීන් වලට වඩා ගොඩක් සංකීර්ණ ස්වරූපයක් ගන්නවා. ඒක අපි හැමෝම දන්නවා. ඉතින් භාෂාවත් ඒ වගේම තමයි ඒ මාධ්‍යයන්ට අනුරූප විදිහට අදහස් ව්‍යාප්ත වෙන එක තමයි භාෂාවෙන් සිද්ධ වෙන්නේ. අපි ඊළඟ කොටස විදිහට කතා කරා ධර්මතා. ඉතින් ධර්මතා කියලා කියන්නේ අපේ සමාජයේ ජීවත් වෙද්දී මිනිස්සු විදිහට කරන්න ඕන දේවල්, කරන්න හොඳ නැති දේවල් කියලා කොටස් දෙකක් තියෙනවානේ. ඉතින් මේ මොනවද කියන එක අවබෝධ කරගන්නේ අපි මේ ධර්මතා මගින්. ධර්මතා සමාජයෙන් සමාජයට ඒ වගේම කාලයෙන් කාලයට වෙනස් වෙන්න පුළුවන්. සමාජයේ මේ කියන ධර්මතාවලට අනුව ජීවත් වෙද්දී පිළිගැනීමක් අපිට ලැබෙනවා. ඒ වගේම මේ ධර්මතාවලට පටහැනිව අපි ජීවත් වුණොත් අපි ඒවලට විරුද්ධව මොන හරි ක්‍රියා කරොත් අපිට සමාජයෙන් විවිධ චෝදනා ලබන්න සිද්ධ වෙනවා, අපවාදයට ලක් වෙන්න සිද්ධ වෙනවා. ඉතින් මේ හේතුව නිසාම මිනිස්සු මේ ධර්මතාවලට අනුව තමන්ගේ චර්යාවන් ගොඩනගා ගන්න, තමන්ගේ හැසිරීම් රටාව පිළිවෙලකට පවත්වා ගන්න ගොඩක් වෙලාවට උත්සාහ කරනවා අපිට දකින්න පුළුවන්. ඉතින් ඒ මගින් ඒ තමන්ගේ සංස්කෘතිය ආරක්ෂා වීමක් සිද්ධ වෙනවා. සාර ධර්ම කියලා කියන්නේ සමාජය විසින් හොඳයි යහපත් කියලා ඇති කරගන්න සංකල්ප. ඉතින් මෙන්න මේ දේවල් තමයි අභෞතික සංස්කෘතියේදී අපිට ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් අභෞතික සංස්කෘතිය කියලා කියන්නේ මෙහෙනම් ඕනම ජන සමාජයක වෙසෙන අයගේ මේ ජන විඥාණය ඒගොල්ලන්ට මිනිස්සු විදිහට ජීවත් වෙන්න තියෙන දැනුම පෙළඹුම් කරන ප්‍රධාන සාධකයක් විදිහට අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් අපි අද කතා කරේ සංස්කෘතිය ගැන.
සංස්කෘතිය යටතේ අභෞතික සංස්කෘතිය ගැන ගොඩක් දේවල් අපි අද කතා කරා. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන තියෙන අදහස් කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන්ම දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් මේ වගේ ඔයාලට දැනගන්න ඕන දේවල් තියෙනවා නම් ඒ ගැනත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. තව වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා ඔයාලගේ යාළුවෝ අතරේ වීඩියෝ එක ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තාමත් ඔයා සෙනෙහස් නිම්නයක් YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. අලුත් තොරතුරුත් එක්ක අපි ආයෙත් දවසක මුණ ගැහෙමු.